इलेक्ट्रिक फील्ड इंटेंसिटी मेन तमा दास्ट फ्लक्स मोडल चार्ज चार्ज मैंने मैं आगे फोर्स अस्ती है ये फोर्स अस्ती है इधर ना मैं चार्ज की का प्लस की में काट के ना मैंने मैं आगे पॉइंट है कर अभी वन कूलम चार्ज के काट के को मैं आम तो अप्लाई ना फोर्स से कर तब आप के अंदर इलेक्ट्रिक फील्ड इंटेंसिटी के लिए क्या है मतलब इलेक्ट्रिक फील्ड इंटेंसिटी के लिए मेन ने कहा वो इलेक्ट्रिक फील्ड है कर वन चार्ज ऑफ कूलोम थी बोथ या मत अप्लाई ने फोर्स से काफी किया ने कहा तो मैं आगे अब क्या ने मैं आ इलेक्ट्रिक फील्ड इंटेंसिटी के लिए क्या है मतलब कोटा इंटरनल को जाने मैं आ सिंपल क्यू थी बना गए वन वन कूलोम थी कोटा माय इतना तो क्या ना फोर्स apply for the charge of Q. May I for the apply force for the apply for charge one coulomb F divided by Q. मैंने मैं कहता हूँ आप कहते इलेक्ट्रिक फील्ड इंटेंसिटी एफ डिवाइड बाय क्यू सिंपल एक दमा इक्वल्स एफ ओ क्यू इक्वल्स एफ ओ क्यू एंड आप में आ यूनिट ऑफ निगातो equal F O Q mea newton mea coulomb N C minus one ये रहते then मैं का मैं भी जरा गाना खोलो E क्या है F O Q ना F equals E Q इना रिलेशन है ना मैं तीन फोर्स मैं तीन में इलेक्ट्रिक इंटेंसिटी क्यू कैन चार्ज क्यू कैन चार्ज राइट लिया ने मैंने मेहनत द फोर्स सर अभी क्यों इलेक्ट्रिक फील्ड इंटेंसिटी ओए कदम इलेक्ट्रिक फील्ड इंटेंसिटी the force apply on plus 1 coulomb of plus 1 coulomb of charge which put in a electric field is defined as electric field intensity kya lagta hai maine kya laga diya Thank you.
हरग अंकटिया तीव्रत डायरेक्ट एग्जांपल लेगा इलेक्ट्रिक फील्ड इंटेंसिटी, इलेक्ट्रिक फील्ड इंटेंसिटी एट अ पॉइंट
is 2 into 10 to the power 6. 2 into 10 to the power 6. NC minus 1. Find the force. Find the force on a charge. Plus 8 microcoulomb. Plus 8 microcoulomb. Then we have to write a question. අපි කරන්න මෙච්චර. දැන් මේ ඉක්වේෂන් දෙක ඕන එකකට ප්‍රතිවිරුද්ධ පාවිච්චි කරන්න පුළුවන්. E කියන්නේ FO කියලා යන්නත් පුළුවන් F CQ. දැන් අහන්න F ට අපි ගන්න. එහෙනම් F CQ. Electric field intensity 2 in 10 to the power 6. මෙයා Q. 8 into 10 to the power microනේ. කූලොම් තියෙනවලු. එහෙනම් micro can 10 to the power 6 එහෙනම් මල්ටිප්ලයි කරලා දැමු සෝස් එක අපිට හොයන්න පුළුවන් නේද उत्तर आवे 14 न्यूटन नहीं 16 न्यूटन न्यूटन ने फिर पूरी करन दे कर लिया कर पर एक एग्जांपल लेकर द टेस्ट चार्ज ऑफ द टेस्ट चार्ज ऑफ 0.01 0.01 microcoulomb is placed in an electric field the incentive of which is 10 to the power 6 NC minus 1. What force act on the charge? So intensity here? 10 to the power 6.
රූල් තුනක් විතර තියෙන මේකක් තියන්නේ මේ නාන. What is effective field intensity? What is effective field intensity? If a force of 10 Newton, if a force of 10 Newton is exerted on charge of 5 microcoulomb, अगर मैंने बाहर के पुटी करने देगा पदेन उत्तरे पदेन कट सीरो वन सीरो वन न्यूटन द अन्ना हरे दें एफ इक्वल सी क्यू ने ई के अंक दे मैं आ टेंडर पाव सिक्स अरे सीरो पॉइंट वन टेंडर पाव माइनस सिक्स ने
minus 6 plus 6 capena 0.01 newton devine ke f equals eq dammot e ne apen ahane foq 10 newton divide by 2 into 10 to the power 6 kiyala 2 into 10 to the power 6 da ha ඔය ඉන්න 10 to power 6 ඊට පස්සේ මේක ඔය අපේ දැන් ඔය ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් එකේ ලෝ එකක් ලෙස ඇප්ලයි වෙන එකක් තියෙනවා කූලොම්ස් ලෝ කියලා. එතකොට දැන් කූලොම්ස් ලෝ වලින් කියන්නේ දැන් ඔය තිබ්බේ ඉලෙක්ට්‍රික් ෆීල්ඩ් ඉන්ටෙන්සිටි නේ. එතකොට කූලොම්ස් ලෝ වලින් කියන්නේ මෙන්න මේව එකක්. දැන් මේක තමයි පලින් සෙක්ෂන් එකේ ප්‍රින්සිපල් එක. දැන් මේ කූලොම්ස් ලෝ එකෙන් කියන්නේ මොක්කාරී ඔබ්ජෙක්ට්ස් තියෙනවා නම් පොයින්ට් ඔබ්ජෙක්ට්. අපි සාමාන්‍යයෙන් මේ ලෝ එක ඩිෆයින් කරලා තියෙන්නේ පොයින්ට් ඔබ්ජෙක්ට් වල. හැබැයි ඩිස්ටන්ස් එක හොගාක් වැඩි නම් ලොකු ඔබ්ජෙක්ට් උත් අපිට මෙයාගේ පොයින්ට් ඔබ්ජෙක්ට් ලෙස මෙයා කන්සිඩර් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් ගත්තොත් Earth and Moon පොයින්ට් ඔබ්ජෙක්ට් නෙමෙයි ලොකු මාස් නේ. අපේ ඩිස්ටන්ස් එක වැඩි. එතකොට මේකවල පොයින්ට් පොයින්ට් මාස්ටර්ස් මෙයා ඇසුම් කරන්න පුළුවන්. එතකොට මේ කියන්නේ කූලොම්ස් ලෝ වලින් කියන්නේ ඉලෙක්ට්‍රොස්ටැටික් ෆෝස් බිට්වීන් ද 2 පොයින්ට් චාර්ජස් ආ ඩිරෙක්ට්ලි ප්‍රොපෝෂනල් ටු ද මල්ටිප්ලිකේෂන් ඔෆ 2 චාර්ජස් ඇන්ඩ් ඉන්වර්සලි ප්‍රොපෝෂනල් ටු ද ඩිස්ටන්ස් බිට්වීන් ද 2 චාර්ජස්. මේ කියන්නේ මෙන්න මෙහෙම චාර්ජ් එකක් තියෙනවා නේද? මේක නිව්ටන්ස් ග්‍රැවිටේෂන් ලෝ වගේ. දැන් අපි දන්නවා අපිට මෙයා ලයිට් චාර්ජස් නම් රිපල්සිව්. අන්ලයිට් චාර්ජ්ස් නම් ඇට්‍රැක්ටිව්. දැන් මා Q1 කියන ලයිට් චාර්ජස් නේනම් මෙයාට රිපල්සිව් ෆෝස් එකක් තියෙනවා. මෙයාත් එක්ක මෙයාත් එක්ක. එතන මේක ඩිස්ටන්ස් එක සිම්පල් ආර්ම. අර පුතේ මෙහෙමක් වෙන්නේ නැත් එහෙම ගත්තොත් මෙයා නිකන් අර මේ විදිහටම පොසිෂන් එක තියෙන්න ඕනේ එහෙම එකක් නැහැ. මේ ෆෝස් එක ඩිරෙක්ට් ප්‍රොපෝෂනල් ටු මල්ටිප්ලිකේෂන් ඔෆ් චාර්ජස් Q1Q. මෙයා ඉන්වර්සලි ප්‍රොපෝෂනල් ටු ද ඩිස්ටන්ස් ස්ක්වා. එහෙනම් 1 and 2 අපි ගත්තොත් 1 and 2 F is proportional to Q1Q to R square. F equals මෙයා කන්ස්ටන්ට් එකක් කියන 4 5 epsilon naught permittivity of the medium permittivity of the medium. දැන් අපි ගත්තොත් epsilon කියන එක මෙයා. epsilon can permittivity of the medium. එතකොට අපි මෙයා එයා හරි vacuum හරි ගත්තොත්. එතකොට මෙයාගේ අපි define කරනවා relative permittivity. epsilon r කියන එක ඩිෆයින් කරන්න රේෂියෝ බිට්වීන් ද පර්මිටිවිටි ඔෆ් එනි මීඩියම් ඩිවයිඩ් බයි පර්මිටිවිටි ඔෆ් වැකුම් ඕකේ epsilon r කියන්නේ epsilon divide epsilon epsilon කියන්නේ epsilon r into epsilon naught right ඔන්න ඕනෑම medium එකක permittivity කියන්නේ නේද කොහොමද මෙයා permittivity of any medium equals
relative permittivity. Relative permittivity. Relative permittivity multiplied by permittivity of vacuum. Either of them, epsilon unit of epsilon, Tatikasu F equals 4 phi epsilon Q1 Q2 R work. Epsilon can 4 phi F Q1 Q2 R square. And after the applicator, may I am a Coulomb Coulomb C square. May I Newton M square. And C square M minus 2 N minus 1. Epsilon naught well the value we can got to 8.85 10 to the power minus 12 c square m minus 2 n minus 1 මේව සාමාන්‍යයෙන් values දෙනවා හැබැයි මෙන්න මේක මතක තියාගන්න ඕනේ සම්පූර්ණ මෙන්න මේ මේක value දැන් අපි simplification වලදී මේකේ වාගේ දන්නවනේ ලේසියි ඒ නිසා අපි යා එකේ නැත්නම් vacuum එකේ මේ 4 5 epsilon naught කියන්නේ 9 to 10 power 9. એટલે මේක උඩට එන නිසා මේක මාරු වෙනවා. n m square c minus 2. මේක මතක තියාගන්න ඕන simplification වලදී අපි use කරමු. right? ලියන්න Coulomb's law. Coulomb's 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 මේක මම નોට් එක ටිකක් අඩු කරලා දෙන්න උගා ක්ලිප් පහ මොක ටිකක් ඔක බලන්න කම්මැලි ටිකක් ෂෝට් ඇන් ස්වීට් දාගෙන යනවා ඕන් ටිකම තියෙන නිසා දෙයන් මෙන්න මෙහෙම The magnitude of the force The magnitude of the electrostatic force, the magnitude of the electrostatic force between two electrically charged two electrically charged bodies is directly proportional to the is directly proportional to the product of their charges and inversely proportional to square of their separation කියලා අපි මේක ඩයග්‍රෑම් එක ඒක ඒක ඉන්වර්ටඩ් කමාස් එකක් දා ගන්න දාලා ඉන්වර්ටස් කමා ක්ලෝස් කරලා යට ලියන්න This is known as Coulomb's law දාගන්න බලන්න
සවුරව ලුවන් So permittivity of vacuum is 8.85 there. 8.85 10 to the power minus 12. දාන ඕන දෙන්නම දාන්න ඕන නැත්නම් අමතක වෙයි විද්‍යාව මම දවසක් ගෙවන්නම් කෝ අපට අමතකත් වුණා අවිද්ද ඇහුවෙත් නැහැ නේද මොකද්ද දවසක් කර ආපු නැති එක වීඩියෝ එකක් කරා මම ගෙවන්නම් කෝ මටත් අමතක වුණා අවිද්ද ඇහුවෙත් නැහැ ඊට පස්සේ නෝට් එක ලියාගත්තද දැන් මම පස්සේ ඉල්ලගත්ත ඔව් YouTube එකේ වීඩියෝ එකක් දාන්න පන්ති වෙලාවට සමාන වෙලාවම යනවා. කොච්චර රැයට දැම්මත්, දවල්ට දැම්මත්. Wi-Fi වල දාත් එහෙම. ඊයල ඉවරනා කියන්න. और यानी